ගොඩක් දෙනෙක් මගෙන් අහපු ගැටලුවක් තමයි දියුණුව වාසනාව සම්බන්ධයෙන් ගුප්ත පැත්තෙන් අපිට මොකක් හරි තල්ලුවක් ලබා ගන්න පුළුවන්ද, උපකාරයක් ලබා ගන්න පුළුවන්ද කියන කාරණාව. මේ කාරණාව ගැන මම කලින් සඳහන් කරා මේ පෙබරවාරි මාසයේ මුල මම නිකුත් කරපු වීඩියෝ එක රාජතරංගිණී තෛලය ගැන ගුණ පනත් එහි කොහොමද කියලා සඳහන් කරා. මේ රාජතරංගිණී තෛලය පෙබරවාරි මාසයේ පුරාවටම නොමිලේ දිය හැකි බවත් මම මේ වීඩියෝ වල සඳහන් කරලා තියෙනවා. එතකොට මේ යන්නේ මේ පෙබරවාරි මාසයේ තුන්වෙනි සතියේ රාජතරංගිණී තෛලය නොමිලේ ලබා ගන්නට පුළුවන්. එලෙස ලබා ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් රාජතරංගිණී ගුණ නොදන්නවා නම් YouTube එකට ගිහින් කාලිංග සේනානායක කියලා සර්ච් කරන්න මහා රාජතරංගිණී තෛලයේ ගුණ ගැන සඳහන් කරලා තියෙන වීඩියෝ ඔබට නරඹන්න පුළුවන්. එවන් වටිනා තෙලක් මේ මාසයේ පුරාවට මම නොමිලේ ලබා දෙනවා. හේන රාජ තෛලය මිලේ දී ගන්න හැමෝටම මේ මහා රාජතරංගිණියත් මම නොමිලේ ලබා දෙනවා. මේ ලබා ගන්න අවශ්‍ය කරන කෙනෙක් ඉන්නවා නම් නොමිලේ ලැබෙන්නේ මහා රාජතරංගිණිය විතරක්මද කියලා හරියටම දැනගන්න මේ පහත දක්වන දුරකථන අංක වලට කතා කරන්න. මේ පෙබරවාරි මාසයේ විතරයි ඔබට මහා රාජතරංගිණී තෛලය නොමිලේ ලබා ගැනීමට හැකියාව තියෙන්නේ. පහත දක්වන දුරකථන අංක වලට කතා කරන්න ඔබට වැඩි දුර තොරතුරු ලබා ගන්න පුළුවන්.